අයිබෝන් හැමෝටම Real Life LK YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා වෙනද වගේම පුරුදු විදියට මම අදත් ඔයාලට පරිගණක තාක්ෂණය සම්බන්ධයෙන් දෛනික වැඩ කටයුතු කරගෙන යනකොට ඔයාලට ගැටලු සහගත වෙන තැන්වලදී උදව්වක් වෙන විදියට අලුතෙන් වීඩියෝ එකක් කරන්න හිතුවා ඒක තමයි කම්පියුටර් එකේ අපි පාවිච්චි කරන කීබෝඩ් එක සම්බන්ධව තමයි අද වීඩියෝ එක මම ගේන්නේ කම්පියුටර් එකේ තියෙන කීබෝඩ් එකෙත් එක කොටසක් ඒ කියන්නේ කම්පියුටර් එකේ පාවිච්චි කරන पंशन की मैं उदाहरण पिन्नोती कीबोर्ड मैंने मैं कीबोर्ड पिंतूर तीन मेके मैंने रो की पावित करना मतलब मैंने मैं तीन इट पास मे स्पेस बार मे नंबर मित्र डीएन नंबर इवकोटा दुट पावित नमूत इतनी हाट गया मेन मे उड़तीन अंक एक्सीट दुलाहदीन पंशन की भावता करना कटी धनमग्न है अन्न ये संबंधे मंगवाट अद वीडियो का करेंगे ना अभी एकट गोड़ा उपकार मंग में वीडियो करान बलापुर हर है ना यालू ने अभी कोहमद बालमु कीबोर्ड के संबंधे तीन में पंचन की स्तुलह कोहमद बेड़कराने एक गणपुल प्रयोजन मनोद केला अभी एक बलमु හරි මම මුලින්ම වට F1 කී එක ගැන තමයි සිල්ලම කතා කරන්න යන්නේ පරිගණකයේ F1 කී එක ඒ කියන්නේ කීබෝඩ් එකේ F1 කී එක කියලා කියන්නේ ඔයාලට මම පින්තූරකින් පෙන්වුවොත් එහෙම මෙන්න මේ කී එක මෙන්න මේ කී එක තමයි F1 කී එක මේකෙන් කරන කරන්න පුළුවන් දේවල් මොනවද කියලා අපි බලමු දැන් හරි F1 key එකෙන් අපිට කරන්න පුළුවන් help and support menu එකට යන්න පුළුවන් ගොඩක් softwares වල තියෙන මම උදාහරණයක් විදිහට ඔයාලට Microsoft Word කියන software එකට ගිහිල්ලා පෙන්නන්නම් මේ තියෙන්නේ Microsoft Word කියන software එක මේක on කරගත්තට පස්සේදී ඔයාලට F1 key එක එබුවට පස්සේදී ඔයාලට මෙන්න මේ වගේ help and support menu එක එනවා help and support එක මේක online connect වෙන්නේ එතකොට මෙතන ඔයාලට අන්තර්ජාලයෙන් හරහා කෙලින්ම Microsoft ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලට මොනවා හරි අවශ්‍ය දෙයක් තියෙනවා නම් මේ software එක සම්බන්ධයෙන් දැනගන්න ඒකට උදව් ගන්න පුළුවන්. අපි උදාහරණයක් විදියට ගත්තොත් ඉතින් how to increase font सपोर्ट मंगलोत्तेम एगोलो पॉइंट सैज करना मिथन एगोलो दृष्टि देना एवकम F1 की कमांड करना पुलवा इतकोट मे F1 की फंशन की गुड़कलावट वाल पावचिकर नैतवेती दवा दसरा F1 की फंशन की पावचिकर वेडकरा अरे ये आप बलू मैं वर्ड बिल्ली आईना इट पास F2 की बहुमत पावचिकरा F2 की मैं मे दीबोर्ड कीबोर्ड की F2 की आने देवनी की मैं मे की तम F2 की इतना F2 की बहुमत पेड़ दलम अरे F2 की वाला पावचिका मे दीर पावचिकर पुलवा दें मनोहरी अभी तो पोर्ड तीन दंग वाला दान मे उन्म तेनक विंडोस पोर्ड क्रिएट कर राइट न्यू पोर्ड की फोल्ड की मैं मे फोल्ड तीन इतना फोल्ड वाट पुलवा दें फोल्ड न्यू फोल्ड की अलते मेन इतना मे फोल्ड रीनेम करना वाट करना वेन्नी दामान भी तीटना राइट क्लिक कर ला रीनेम की हिल ला इट पास तमें वागे मनोहरी अभी तो मेक मेहम Real Life LK गिल मामले का मेक रीनेम करना मेहम रीनेम कराने में ने मैंने मैं वागे कोटा स्कीप के दिन तमें उनका रीनेम कराने में ने नमूद तहिमा वाश में ने है मम्मी कांडु करा वाट करंटी ने मेहमाई मैं पोल्ड एक सिरेक कर ला कीबोर्ड के F2 की बनना F2 की बड़ पास रीनेम कर ऑप्शन के शनिक देना इट पास वाटे अदाल रीनेम करना अरे मंगित पेद ये F2 की यूज करना विद्या
හරි එහෙනම් අපි බලමු F3 function key එක වැඩ කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මෙන්න මේ F3 කියන function key එක කියන්නේ මෙන්න මේක. මේ function key එක keyboard එකේ නම් මෙන්න මේ key එක වැඩ කරන්නේ කොහොමද කියලා බලමු. මම Microsoft Word වලට යනවා. Microsoft Word වල මොනවා හරි අපි හිතුවා මෙන්න මේ වගේ මොනවා හරි ඡේදයක් තියෙනවා කියලා. මෙන්න මේ ඡේදේ ඔයාලා දන්නවා දැන් අර Microsoft Word වල තියෙනවා upper case lower case කියලා අර capital symbol මාරු කරන ඔප්ෂන් එකක්. ඒ කියන්නේ මේක ඔක්කොම select කළා අපිට පුළුවන් computer එකේ shift key එක press කරගෙන ඊට පස්සේ F3 press කරගත්තම පළවෙනි එකපාරක් F3 press කරාම ඔයාලට ඒක සම්පූර්ණයෙන්ම මුළු ඡේදෙම capital කරගන්න පුළුවන්. ඊට පස්සේ F3 I shift key එක press කරගෙන F3 තව පාරක් කිව්වොත් එහෙම ඔයාට මුළු ඡේදෙම simple වලට මාරු වෙනවා. ඊට පස්සේ ආයි තව පාරක් ඔයා F3 key එක කිව්වොත් එහෙම ඒ ඡේදවල පළවෙනි මේ පළවෙනි වචනේ විතරක් ඒ පළවෙනි වචනේ පළවෙනි අකුරු විතරක් capital වල පේනවා. මෙන්න මේ වගේ වට පැහැදිලිව බලා ගන්න මම පොඩ්ඩක් zoom කරන්නම්. මෙන්න මේ වගේ. හරි. ඒ function එක තමයි F3 function එකකින් කරන්න පුළුවන්. අපි දැන් බලමු F4 කියන function key එක. ඒ කියන්නේ දැන් ඔයා कीबोर्ड गियोत् कीबोर्ड हतर की मम्मी कथा करे की हरी ये की कथा करना दंगी हितम मे की अने तब ओल्ड की ओल्ड की मेक ओल्ड की अने ओल्ड कीबोर्ड कीबोर्ड ओल्ड की थोड़ा ओल्ड की F4 प्रेस करो थिंग वाट पुलवांग ओनम विंडो हेकिंग आईंग में पुलवांग ओनम विंडो का क्लोज करने पुलवांग देंगे वाट शॉर्टकट की दिरत पेन हो देंगे अभी तो मे विंडो की ला मे विंडो के ओनम तेंग राइट क्लिक कर बेल होते हैं मैं शॉर्टकट की है पेन हो में ओल्ड प्लस F4 ये विदर पेन हो एक अब बालम देंगे ओल्ड का प्रेस करा F4 प्रेस करा हमें ඒ තියෙන windows වලින් අයින් වෙනවා. ඒ එක function එකක් ඒ old ඒ කියන්නේ F4 function එකේ. හරි. තව එකක් තියෙනවා. දැන් මේ වගේ default windows desktop එකේ ඉන්නකොට ඔයා old F4 press කරොතින් ඔයාට shutdown කරන window එකට එනවා. දැන් මෙතනින් එහාට ඔයාට shutdown කරන්න පුළුවන් window එක. හරි. මම හිතනවා F4 function key එක පැහැදිලි ඇති කියලා. හරි. F5 function key එක ගැන තමයි දැන් ඊළඟට කියන්නන්නේ. F5 function key එක පාවිච්චි කරන්නේ ඒ කියන්නේ මේ keyboard එක ගත්තම මෙන්න මේ key එක ගැන තමයි F5 function key එක. F5 function key එකෙන් වෙන්නේ සාමාන්‍යයෙන් දැන් ඔයා default මෙන්න මේ වගේ Windows desktop එකේ ඉන්නකොට ඔයාට සාමාන්‍යයෙන් අර system එක refresh කරනවා කියන්නේ right click කරලා refresh දෙනවා කියන්නේ. අපි සිස්ටම් එක යථාර්ථයට පත් කරනවා කියන එක තමයි මේකෙන් කියන්නේ. එතකොට ඒක ෂෝට්කට් කී එක තමයි F5. F5. F5 කියන ෂෝට්කට් කී එක පාවිච්චි කරලා අපිට රීෆ්‍රෙෂ් කියන කමාන්ඩ් එක දෙන්න පුළුවන්. F5 කියන ෆන්ක්ෂන් කී එක පාවිච්චි කරලා. මම හිතනවා ඒකත් පැහැදිලි ඇති කියලා. හරි අපි දැන් යමු කීබෝඩ් එකේ ෆන්ක්ෂන් කීස් වල F6 කියන की एक कोहमद वैध कराने के लिए बला करना एक यानि कीबोर्ड के मिनिमम की एक F6 हरे देंगे हम चेक कर बालम हो मैं कटो आगे ये ब्राउज़र कटे आने में ना हम गूगल क्रोम में कटे आना क्रोम में कटे गिर ना देंगे वह इतना को हम खरी सोच कर करेंगे के ला අපි හිතමු මම Google Translate එකට ගිහලා මම එතන මොනව හරි කර කර හිටිය කියලා. එතන මොනව හරි සර්ච් කර කර හිටියා.
එතකොට දැන් ඔයා මෙතන ඉඳලා දැන් මේ ඔයාගේ කර්සර් එක කියලා කියන්නේ මෙන්න මේ ඔයාට පේනවා ති මෙතන බ්ලින්ක් වෙන කියන්නේ වෙනව පත් වෙන වගේ ඉරක් පේනවනේ ඒක තමයි කර්සර් එක. ඒ කර්සර් එක තියෙන මෙතනනේ ඔයා F6 එබුවට පස්සේදී ඔය කර්සර් එක කෙලින්ම ඔයා කොහේ වැඩ කර කර හිටියත් ඔයාගේ කොහේ කර්සර් එක තිබුණත් කෙලින්ම ඔයාගේ ඇඩ්‍රස් බාර් එකට යනවා. ඒ කියන්නේ ඔයාගේ ඔයා වෙබ් ඇඩ්‍රස් එක ටයිප් කරන්නේ ඇඩ්‍රස් බාර් එක අන්න එතනට යනවා ඔයාගේ කර්සර් එක. ඒ කියන්නේ එතනට තමයි සිලෙක්ෂන් එක පෙන්වන්නේ. මෙන්න මෙතන මෙන්න මේ මෙතන තමයි ඇඩ්‍රස් බාර් එක එන්නේ. එතකොට මෙතන සිලෙක්ට් වුණාම ඔයාට පුළුවන් ඒක අයින් කරලා මෙතන අලුතෙන් ඔයාට මොන හරි වෙබ්සයිට් එකක් කොහම තියෙනවා නම් අපි හිතමු Facebook කියලා. facebook.com ඒ වගේ ඔයාට පුළුවන් ඔයාගේ address bar එකේ මොන හරි type කරගන්න තැනකම. ඒ කියන්නේ මේක ඊටමත් වැදගත් වෙන key එකක් කවුරුවත් පාවිච්චි නොකරට. හරි. දැන් අපි ඊළඟට බලමු keyboard එකේ ඊළඟ key එක. දැන් අපි X6 ගැන කතා කරා. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ F7 ගැන. F7 key එකේදී ඔයාට ඒක පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමය බලන්න වෙන්නේ Microsoft Word වල. Microsoft Word වලට මම කලින් වගේම යනවා. මම මෙතන ටයිප් කරනවා I am a boy කියලා. මම මේ ටයිප් කරේ මම එක ටිකක් zoom කරලා පෙන්වන්නම්. දැන් ඔයාලට පේනවා මෙතන මේ රතු පාට icon එකක් තියෙනවා. මේක grammar mistake එකක් මේ තියෙන්නේ. ඕනම තැනක I අකුර capital වලින් තියෙන්න ඕන. ඒ grammar mistake එක තමයි එතන පෙන්වුම් කරන්නේ. ඒතර මේක මම select කරලා F7 කියන key එක press කරනවා. එතකොට ඔයාලට පේනවා මෙතන ඔයාගේ දකුණු පැත්ත කෙළවරේ spelling check කරලා එතන පෙන්නනවා. ඒ කියන්නේ spelling check කරගන්න shortcut key එකක් විදිහට තමයි F7 key එක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම ඒකත් ඉතාම වැදගත් key එකක් ඔයාලට පාවිච්චි කරනවා නම්. හරි. අපි දැන් ඊළඟට F8 key එක කොහොමද වැඩ කරන්නේ කියලා බලන්න යන්නේ. ඒ කියන්නේ keyboard එකේ F8 key එක keyboard එක බලනවා නම් මෙන්න මේ 8 වෙනිද තියෙන F8. එතකොට ඒ key එක කොහොමද අපිට ප්‍රයෝජනට ගන්න පුළුවන් කියලා බලමු. ඔයාලට යන්න වෙනවා Microsoft Excel වලට. හරි. F8 key එක ඔයාලට පාවිච්චි කරනකොට F8 key එක පාවිච්චි කරද්දී ඔයාලට මේ විදිහට තමයි පාවිච්චි කරන්න වෙන්නේ. දැන් මේ normal විදිහට Excel එක තියෙනකොට ඔයාලට ඕන තැනක select කරන්න පුළුවන් මේ තනි කොටුවක්. එතකොට ඔයාලට දැන් මේ කොටු කීපයක් select කරනවා නම් දැන් අපි හිතමු මෙන්න මේ 60 ඉඳලා 250. ඒ කියන්නේ මෙන්න මේ මෙතනට වෙනකන් select කරන්න ඕන කියලා 60 ඉඳලා 250 වෙනකන් select කරන්න ඕන. එතකොට ඒ තියෙන මුළු පරාසයම සිලෙක්ට් කරනවා. එතකොට කරන්න වෙන්නේ වාට සාමාන්‍ය විදියට නම් මවුස් පොයින්ටර් එක, ඒ කියන්නේ මවුස් එකේ වම් පැත්තේ බටන් එක ක්ලික් කරගෙනම 250 වෙනකම්ම ඇදගෙන යන්න වෙනවා මවුස් පොයින්ටර් එක. එතකොට F8 key එකේදී ඔයාට පුළුවන් මෙන්න මේ 60 කියන තැන සිලෙක්ට් කරලා F8 press කරන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ 250 කියන තැන සිලෙක්ට් කරන්න. එතෙන්දී ඔයාට ඒ ඉතාම වැදගත් වෙන ෆන්ක්ෂන් කී එකක්. මොකද මේ කී එකෙන් ඔයාට පුළුවන් දැන් මේ වගේ පොඩි සටහනක් නම් ඔයාට ඉතාම ලේසියෙන් මේකේ ඕනනම් මැනුවල් සිලෙක්ට් කරගන්න පුළුවන්. නමුත් ලොකු ප්‍රමාණයේ මොන හරි වර්ක් ෂීට් එකක වැඩ කරනකොට ඔයාට මුල් කොටුවේ ඉඳලා අන්තිම කොටුවට සිලෙක්ෂන් එකක් දාගන්නකොට මේ F8 කී එක ඉතාම වැදගත් කී එකක්. හරි. F9 කී එකත් සම්බන්ධය තියෙන්නේ Excel සම්බන්ධවම තමයි. මම Excel worksheet එකට යනවා. මම හදාගෙන තියෙන Excel worksheet එකට. හරි, මේ Excel worksheet එකේ මම මේ draft කරගෙන තියෙනවා ළමයින්ගේ ලකුණු වුණු පිළිවෙලක් සහ ඒක total එක අරගෙන තියෙනවා. මේකේ මම මේ ලකුණු වල total එකක් මම මෙතනට ගන්නවා සමානයි සම කියලා දාලා වලහන් ඇතුළේ මේ range එක තියලා මේක වලහන් වහලා enter කරගත්තම මේක total එක එනවා. එතකොට මේක දැන් අපි හිතමු මේ කාගේ හරි මාකයක්, يعني මේ total එකක් total ලකුණු ප්‍රමාණය මේ මෙතනින් මැකුණා කියලා. මේ 255 කියන්නේ මේ කමල්ගේ ලකුණු ප්‍රමාණය total එක මැකුණා. මේ මැකුණට පස්සේදී මෙතන ඔටෝම මේ මෙතන total එක අඩු වෙනවා. එතකොට ඒක ගැටලුවක් නැතුව අඩු වෙනවා.
හරි මම මේක අන්ඩු කර ගන්නවා. දැන් F9 භාවිත කරන හැටි මම කියන්නම් මෙතනදී. මෙතනදී මෙහෙමයි. මෙතන මෙන්න මේ සෙටින් එකක් තියෙනවා. දැන් Excel වල ෆයිල් වලට ගිහිල්ලා ඒකේ තියෙනවා ඔප්ෂන් කියලා. ඔප්ෂන් එකට ගියාම ඒකේ තියෙනවා මෙතන ෆෝමියුලාස් කියලා. ෆෝමියුලා කියන එක යටතේ මෙතන කැල්කියුලේට් ඔප්ෂන් කියලා තියෙනවා. එතන වර්ක්බුක් කැල්කියුලේෂන් වල ඔටෝමැටික් කියන එක මැනුවල් දාලා තිබුණොත් මැනුවල් දාලා ඕකේ කරලා තිබුණොත් මෙතන මේ මෙතන මේ කමල්ගේ ටෝටල් දක්වන ප්‍රමාණය මෙතනින් අයින් වුණොත් මේක ඔටෝ අප්ඩේට් වෙන්නේ නැහැ. එතකොට අපිට මැනුවල් අප්ඩේට් කරන්න වෙනවා. මේ වගේ වෙලාවකදී ඔයා F9 ප්‍රෙස් කරෝතින් ඔයාට ඒක අප්ඩේට් කරගන්න පුළුවන් මැනුවල්. දැන් මෙතනදී ඒක ඔටෝ අප්ඩේට් වෙන්නේ නැහැ. දැන් මම F9 ෆන්ක්ෂන් කී එක ඔබනම මේ වෙලාවේ F9 ෆන්ක්ෂන් කී එක ප්‍රෙස් කරාට පස්සේදී ඔයාට බලාගන්න පුළුවන් ඒක ඔටෝ අප්ඩේට් වෙන්නේ නැති එක මැනුවල් අප්ඩේට් වෙනවා F9 ෆන්ක්ෂන් කී එක පාවිච්චි කරාට පස්සේදී. හරි මම නැවත ආයේ අපේ කීබෝඩ් එකට ආවා. කීබෝඩ් එකේ දැන් F10 ෆන්ක්ෂන් එක ගැන කතා කරන්න තමයි මම හදන්නේ. F10 ෆන්ක්ෂන් එක කොහොමද වැඩ කරන්නේ කියලා බලාගමු. F10 ෆන්ක්ෂන් එක වැඩ කරන්නේ සාමාන්‍යයෙන් F10 ෆන්ක්ෂන් එක වැඩ කරන්නේ මෙන්න මේ විදිහට. අපි සාමාන්‍යයෙන් F10 ෆන්ක්ෂන් එකේදී මොනහරි අපි හිතමු මෙතන දැන් ඩෙස්ක්ටොප් එකේ තියෙන මොකක් හරි ෆෝල්ඩර් එකක් එහෙම නැත්නම් මොනහරි අයිකන් එකක් කියලා අපි මෙන්න මේ ෆෝල්ඩර් එක තෝරගමු. මේ ෆෝල්ඩර් එක ක්ලික් කරලා Shift එකක් සිලෙක්ට් කරගෙන Shift එක ප්‍රෙස් කරගෙන මේ ෆන්ක්ෂන් කීස් ටික භාවිතා කරන හරි කම්පියුටර් එකේ F10 කියන ෆන්ක්ෂන් කී එක ගැන තමයි කතා කරන්න යන්නේ. කීබෝඩ් එකට ගියොත් කීබෝඩ් එකේ F10 කියන්නේ මෙන්න මේ ෆන්ක්ෂන් කී එක. හරි එතකොට අපි දැන් ෆන්ක්ෂන් කීස් 9ක් වෙනකන් කතා කරලා තියෙනවා. F10 ෆන්ක්ෂන් කී එකේදී අපි කරන්න පුළුවන් දේවල් ගැන බලමු. ප්‍රධාන වශයෙන් මෙතඩ් කියන්නේ වැඩ දෙකක් කරගන්න පුළුවන් F10 ෆන්ක්ෂන් කී එකෙන් Windows වල වැඩ කරනකොට. එකක් තමයි දැන් ඔයා නෝමල් විදිහට මේ ඩෙස්ක්ටොප් එකේ ඉන්නකොට ඩෙස්ක්ටොප් එකේ ඕනම අයිකන් එකක් සිලෙක්ට් කරලා Shift එකත් එක්ක F10 කියන ෆන්ක්ෂන් කී එක ප්‍රෙස් කරාට පස්සේදී ඒ අයිකන් එකට අදාළව තියෙන මේන් මෙනු එක බලා ගන්න පුළුවන්. හරි ඊළඟට F10 කියන ෆන්ක්ෂන් කී එකේ ඊළඟ වැදගත්කම තමයි ඔයා Microsoft Word වලට ගියොත් Word වලදී ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේ ඉන්ටර්ෆේස් එක ගියාට පස්සේ 10 කියන ෆන්ක්ෂන් කී එක ප්‍රෙස් කරාට පස්සේදී මට මේ view කියන ටැබ් එකට යන්න ඕන නම් මම W කියන එක ප්‍රෙස් කරනවා. එතකොට view කියන ඒ ටැබ් එක ඇතුළේ තියෙන ඊළඟ ඔප්ෂන් වලට යන්න අපි හිතමු මෙතන මේ zoom කියන එකට යන්න ඕන නම් මෙතන මේ Q අකුර ප්‍රෙස් කරා නම් ඔයාට එතනින් zoom කියන ඔප්ෂන් එකටත් යන්න පුළුවන්. ඒ වගේ ඔප්ෂන් එකක් විදිහට F10 කියන ෆන්ක්ෂන් කී එක වැඩ කරනවා. එතකොට ඒකත් ඉතාම වැදගත් ෆන්ක්ෂන් කී එකක් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි අපි දැන් F11 ෆන්ක්ෂන් කී එක බලමු. F11 ෆන්ක්ෂන් කී එක කීබෝඩ් එකෙන් බැලුවොත් මේ අපි දැන් එකේ ඉඳලා 10 වෙනි එක වෙනකම් බලලා තියෙන දැන් 11 වෙනි එක තියෙන්නේ. අපි බලමු 11 වෙනි ෆන්ක්ෂන් කී එක මොකද භාවිතා කරන්න පුළුවන් කියලා. ඒකෙන් තියෙන ප්‍රයෝජන මොනවද කියලා. හරි ඔයා ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට යන්න. මම Google Chrome එකට යනවා. Google Chrome එකට ගිහිල්ලා අපි හිතමු මම මගේ YouTube channel එකේ නම ගන්නවා Real ITLK කියලා. හරි දැන් මම මොන හරි search කරලා තියෙනවනේ. දැන් මම F11 press කරනවා. ඔයාට බලා ගන්න පුළුවන් web browser එක full screen mode එකකට එනවා. ඒ කියන්නේ අර සාමාන්‍යයෙන් තියෙන interface එකෙන් වෙනස් වෙලා full screen mode එකකට එනවා. ඒක තමයි තියෙන විශේෂත්වය. ඔයාලට මේක Google Chrome, Firefox, Opera මේ ඕන එක පාවිච්චි කරන්න පුළුවන් shortcut key එකක්. ඇත්තටම හරි වැදගත් key එකක්. අපිට
ඉක්මනට ෂණිකව දෙයක් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මවුස් එක පාවිච්චි නොකර වඩ ෆුල් ස්ක්‍රීන් මොඩල් එකකට යන තියෙන මෙතඩ් එක තමයි මේක. හරි යාළුවනේ, එහෙනම් අපි කීබෝඩ් එකේ අන්තිම ෆන්ක්ෂන් කී එක, ඒ කියන්නේ F12. ඔයාල කීබෝඩ් එක දිහා බලුවොත් එහෙම කීබෝඩ් එකේ 12 වෙනි ෆන්ක්ෂන් කී එක තමයි අපිට තියෙන්නේ, අවසාන ෆන්ක්ෂන් කී එක. මේක වැඩ කරන්නේ කොහොමද කියලා බලමු. ඔයාට යන්න වෙනවා, මම මේක අත්දා බලන්නම්, Microsoft Word වල. Microsoft Word වලට ගියහම Microsoft Word වලදී ඔයා මොකක් හරි ડોකියුමන්ට් එකක් මෙහෙම තියෙනවා නම් මේ ડોකියුමන්ට් එකේ මම මොකක් හරි මෙහෙම ඩම ටෙක්ස්ට් එකක් දාගන්නවා. මේ ඩම ටෙක්ස්ට් එක ඔයාට පුළුවන් සේව් කරන්න, සේව් කරන ඔප්ෂන් එක විදියට, කියන්නේ ඇත්තටම සේව් ඇස් කරන්න, කියන්නේ ලොකේෂන් එකක් තෝරලා සේව් කරන්නත් පුළුවන්. මේ විදියට මේ ડોකියුමන්ට් එකක් හදලා තියෙන එකක් F12 කියන ෆන්ක්ෂන් කී එක ප්‍රෙස් කරාට පස්සේදී ඔයාට එනවා සේව් ඇස් කියන ඔප්ෂන් එක. මෙතනදී ඔයාට මම ඩෙස්ක්ටොප් එක තෝරගන්නවා. ඩෙස්ක්ටොප් එක මෙතනින් ඔයාට ලොකේෂන් එක තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාට රීනේම් කරන්න පුළුවන්. මම නිකන් මගේ වෙබ් මම මෙතන මගේ YouTube channel එකේ නම දානවා Real ITLK කියලා. ඊට පස්සේ මම මේක සේව් කරනවා. හරි, ඒ විදිහට තමයි F12 ෆන්ක්ෂන් කී එක පාවිච්චි කරන්න පුළුවන්. හරි, ඔයාලට බලාගන්න පුළුවන් ඒක සේව් කරලා තියෙනවා මම මේ Real IT කියන ෆෝල්ඩර් එක ඇතුලේ, Real IT කියලා වර්ඩ් ෆයිල් එක. හරි, එහෙනම් යාළුවනේ මම අදට කරපු වීඩියෝ එකේදී ඔයාලට අරන් ආවේ ෆන්ක්ෂන් කීස් කියන කීබෝඩ් එකේ තියෙන ඉතාම වැදගත් කීස් ටිකක් තමයි අපි පාවිච්චි නොකර ඇරලා තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක බලලා ඔයාලට මේ ෆන්ක්ෂන් කීස් වලින් ඉස්සරහට ලොකු ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙයි කියලා. මවුස් එක කීබෝඩ් එක පාවිච්චි කරන්න නැති වෙලාවක, ලැප් එකක් පාවිච්චි කරන වගේ වෙලාවකදී ලොකු ප්‍රයෝජනයක් ඇත්තටම ගන්න පුළුවන් මේ ෆන්ක්ෂන් කීස් වලින්. අපි මේ වගේ ඉදිරියටත් වීඩියෝ, මේ වගේ ටෙක්නිකල් වීඩියෝස් තරම් එන බලාපොරොත්තු වෙනවා. ඉදිරියට කරන වීඩියෝස් බලන්න කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. ඔයාලට මොන හරි IT සම්බන්ධයෙන් ගැටලු තියෙනවා නම් මගේ වීඩියෝ වලට පහලින් කමෙන්ට් කරන්න, මම ඒවට උත්තර දෙන්නම්. මගේ වීඩියෝ එක අවසානයි. ස්තුතියි.